Hi travellers, මේ AROUND CEYLON අපේ second chapter එක. ඉතින් අද අපි යන්නේ සුන්දර මිනිස්සු බලන්න. අපි දැන් train එකේ. අපි දැන් ඇවිල්ලා ඉන්නේ මර්දාන station එකට. මර්දානෙන් 6:10ට තමයි train එක තියෙන්නේ. ඉතින් පැය 4ක් විතර යනවා මිරිස්සා station එකට යන්න. එහෙනම් අපි ගිහින් බලමු. යන අතරමඟ අපට හමු වෙනවා ශ්‍රීමා බෝධීන් වහන්සේගේ අංකුරයක් වූද බෞද්ධයාට ඉතා වන්දනීය වූද පූජනීය වූද කළුතර බෝධීන් වහන්සේ. අපි දැන් ඇවිල්ලා තියෙනවා මිරිස්සා ස්ටේෂන් එකට. පැය 4ක විතර ගමනකින් පස්සේ මිරිස්සා ස්ටේෂන් එකට ආවේ. ඇත්තටම අද පොඩි භූජල් නැතත්කුත් ඇති වෙනවා කියලා තියෙනවා ශ්‍රී ලංකාවේ බලපෑමක් නැහැ කියලා කියනවා. කොහොමුණත් අපි ඇවිල්ලා තියෙනවා. මෙතන ඉඳලා බීච් එකට යන්න තා කිලෝමීටර්ස් දෙකක් තියෙනවා. අපි දැන් ගිහලා බලමු එහෙනම්. මිරිස්සා ස්ටේෂන් එකේ ඉඳලා කිලෝමීටර් 2.5ක් විතර පයින් ඇවිදලා තමයි බීච් එකට ආවේ. එහෙනම් එන්ජොයි කරන්න. අපි දෙන්නලම යන්න හිතාගෙන හිටපු තැනට උගනත් හිල් කියලා මිරිස්සා තියෙන ඒ කියන්නේ ලස්සනම ප්ලේස් එකක් තමයි අපි ළඟට බලන්න යන්නේ. අතන වල පේනවත් දන්නේ අතන උල්ගස් ඔයත් තියෙනවා. එතන තමයි මම උල්ගස් හිල් කියලා කියන්නේ. හරි අපි ගිහිල්ලා බලමු එහෙනම්.
කොකනට් හිල් වලට යන අතරමඟදී අපට හමු වෙනවා රත්නගිරි විහාරය. ඉතින් ඔයාලා මිරිස්සට ආපු වෙලාවක මේ විහාරය වැඳ පුදා ගන්න අමතක කරන්න එපා. කොකනට් හිල් වලට මිරිස්ස බීච් එකෙන් ඉඳලා කිලෝමීටර් 1.5ක් විතර ඇවිදගෙන එන්න ඕන මෙතනට. අසන වීව එකක් තියෙනවා අතනම මේ ගලච්චා පොඩි අයිලන්ඩ් එකක් තියෙනවා අතන අපි කලින් ගියා. Let's enjoy. අපිව subscribe කරන්න, අපේ videos වලට like කරන්න, share කරන්න. ඒ වගේම අපි දාන videos ඉක්මනටම බලන්න bell button එක click කරන්න අමතක කරන්න එපා. අපි around Ceylon